අපේ ප්‍රෝග්‍රෑමින් ප්ලේලිස්ට් එකේ දෙවෙනි වීඩියෝ එක තමයි මේක. අපි අද ප්‍රෝග්‍රෑම් එකක් ලියන්නන්නේ disariam number එක. අපි disariam number එක කලින් කරලා තිබ්බා. disariam number එක print කරගන්න යන්නේ අපි 1 ඉඳන් 100 වෙනකම්. يعني 1 ඉඳන් 100 වෙනකම් zero numbers අරගෙන ඒකෙන් disariam number මොනවද කියලා අරගෙන ඒ disariam numbers ටික වෙනම print කරගන්න තමයි යන්නේ. right අපි flow chart එකට යමු. right flow chart එකේ ඔයන් පේන ඇති දැන් අපි කලින් disariam number එක ලියනකොට අපි method එකක් ලියලා මේ method එක main method එක ඇතුලේ execute කරා. ඒක තමයි කරේ. නමුත් අපි මේකෙදි විශේෂයක් තියෙනවා මේකේ method එකක් ඔය කියන්නේ main method එකට පිටින් method එකක් කියලා තියෙනවා. ඒ වගේ මේ method එක ඇතුලේ තව method එකක් call කරලා තියෙනවා. right. එතකොට බලන්න මේ පළවෙනි set එකේ ඔයගලන්ට පේනවා මුලින්ම variable එකක් assign කරලා තියෙනවා result කියලා integer වලින්. ඊට පස්සේ නැවත මේ තියෙන්නේ for loop එකක් වෙන ඉස්සෙල්ලා තියෙන්නේ int i එකෙන් පටන් ගන්නවා. condition එක තමයි i 0ට වඩා අඩු වෙන්න ඕනේ 100 හෝ 100ට වඩා අඩු වෙන්න ඕනේ. ඒ වගේම ඉන්ක්‍රිමන්ට් එකක් කියන්නේ i එකකින් එක වැඩි වීගෙන යන්න ඕනේ හැම රවුන්ඩ් එකකදීම. ඊට පස්සේ for loop එක ඇතුලේ මෙන්න මේ method එක execute කරන්න ඕනේ. ඒ වගේම if condition එකක් දාලා තියෙනවා result එක i ට සමාන වුණොත් i ව print කරන්න කියලා. ඊට පස්සේ method එක තමයි sum of digit කියන method එක. එතන මේ sum of digits කියන method එකට i කියලා argument එක pass කරනවා. ඊට පස්සේ මෙතන integer num කියන එකෙන් pass කරපු argument එක num කියන parameter එක ඇතුළට ගන්නවා. ඊට පස්සේ මේකේ ඒ method එක ඇතුලේ variable දෙයක් තියෙනවා sum rem කියලා. ඊට පස්සේ මේ method එක ඇතුලේ තව method එකක් තියෙනවා calculate length කියලා. එතකොට ඒක එයාට num කියන ආගියුමන්ට් එක පාස් කරලා එයාගේ රිටර්න් එකක් ගන්නවා. ඒ රිටර්න් එක තමයි මේ int len කියන එකට ගන්න. හරිද? ඒක අරගෙන while loop එකක් මේ තියෙන්නේ num greater than 0 condition එක. ඒ while loop එක ඇතුළේදී කරන මේ steps ටික ඔක්කොම අපි කලින් disariam number එක කතා කරා. ඒකත් එක්ක සමානයි. මේ එකෙන් කරන්නේ ඒකමයි. ඊට පස්සේ මේක තමයි අලුත් නෙමෙයි මේකත් කලින් method එක තිබ්බා. ඒතර මේක තියෙන්නේ calculate length එක අර ඉලක්කම් අපි ගන්න නම්බරේ length එක හොයාගන්න තමයි මේකෙන් කරන්නේ. ඔයාලට මේකේ මම අර කලින් disariam number එක හොයාගන්න හැටි පැහැදිලි කරන්න යන්නේ වීඩියෝ එක නිකන් බොරුවට දික් කරන්න ඕනේ නැහැ නේ. ඒකින්ද කලින් disariam number එක වීඩියෝ එක බැලුවා නම් මේක හරිම ලේසි. මේකෙන් ඔයගලන්ට understand කරගන්න පුළුවන්. ඒතර කලින් disariam number හොයන මේ වීඩියෝ එක තියෙන්නේ අනිත් playlist එකේ object oriented programming එකේ method set එක තමයි ඇත්තේ ඒ disariam number එක. ඒ වීඩියෝ එකත් බලන්න. ඒ වීඩියෝ එක බැලුවට පස්සේ ඔයගලන්ට මේක තේරුම් ගන්න පුළුවන්. ඒතකොට මේ වීඩියෝ එකෙන් කරන්නේ අපි ඇතුලේ තියෙන එක number එකක් ඒක disariam number නැද්ද කියන හොයන එක. මේකෙදි කරන්නේ 1 ඉඳන් 100 වෙනකන් zero numbers අරගෙන ඒ numbers වලින් එකක් ඒ numbers වලින් මොනවද disariam වෙන්නේ කියලා අරගෙන ඒ ටික print කරගන්න එක තමයි මේකෙන් කරන්නේ. right. එතකොට මේකේ මේ වෙනස් වෙන්නේ මෙන්න මේ loop එක ඇතුලේ for loop එක ඇතුලේ හැම වෙලාවෙම එකින් එක 1 2 3 මේ විදිහට පිළිවෙලට 100 වෙනකන් අරගෙන ඒ හැම number එකක්ම execute කරනවා disariam number එකක්ද නැද්ද කියලා බලන්න. right. මේ program එක ලියන්න පටන් ගමු. මුලින්ම මම හදාගන්නම් calculate length කියන මෙන්න මේ method එක. හරි මම කියන ඔයගොල්ලෝ මාත් එක්කම කෝඩින් කරන්න. ඒ කියන්නේ මේ වීඩියෝ පොඩ නවත්තලා IDE එක ඕපන් කරගෙන මාත් එක්කම කෝඩ් එක කරන්න. ඒකට ඔයගොල්ලන්ට ලේසි right. වීඩියෝ එක බලන් ඉන්නකොට වඩා අන්ඩර්ස්ටෑන්ඩ් වෙනවා මේක මේ කෝඩින් එක මාත් එක්කම කරා නම් right. මාත් එක්කම එහෙනම් ටයිප් කරමු. මුලින්ම මම calculate length කියන method එක හදාගන්න යන්නේ right. මම class එක හදාලා තිනවා find disariam number කියන මේ disariam 100 කියන class එකක් හදාගෙන තිනවා. so මම method එක ලියන්න public මාත් එක්කම ටයිප් කරමු public static int calculate length int n right. method එක ලියාගත්තා. method එක ඇතුලේ මොකද්ද කරන්න තියෙන්නේ මුලින්ම length කියලා variable එකක් හදාගන්න ඕනේ integer data type එකෙන් ඒක 0 වලට assign කරලා while loop එක හදාගන්න ඕනේ condition එක බිඳුවට සමාන වෙන්නේ නැහැ අසමාන නම් කියන්නේ. ඒක මුලින්ම int
length සමානයි 0 while loop එක හදාගමු. ඒකෙදි කියන්නේ ඒකේ loop එක ඇතුලේ කියන්නේ n අසමානයි බිඳුව. n බිඳුවට සමාන වෙන්න බෑ. ඒ කියන්නේ n බිඳුවට සමාන නැත්තම් විතරයි මේ කන්ඩිෂන් එක කරන්නේ. n බිඳුවට සමාන වෙච්ච ගමන් while එක destroy වෙන්න ඕනේ. මොකද මේ error එකක් පෙන්නන්නේ. return type එක පෙන්නන්නේ. ඒක ඇරුවනේ. ඒ loop එක ඇතුළේ කරන්නේ length එක decrement කරනවා. right n 10න් බෙදනවා. right අපි කියමු length සමානයි length plus 1 කියලාම දැම්මම increment එක කරනවා. increment එක දාන්න n සමානයි n divide 10 right. ඊට loop එක ඉවරනට පස්සේ return කරනවා length එක. right. ඊට පස්සේ method එක ඉවරයි. අපි යනවා ඊළඟ method එක ලියන්න. ඊළඟ method එක තමයි sum of digits. right. public static return type එකක් තියෙනවා. sum of digits int නම් තමයි මෙයාගේ පැරාමීටර් එක. right. එතකොට නම් මෙයාගේ ඇතුලේ මේ method එක ඇතුලේ කරන්නේ variable දෙකක් හදාගන්න තියෙනවා. calculate length කියන method එක call කරන්න තියෙනවා. right. අපි variable දෙකක් හදාගමු. integer sum සමානයි බිඳුවයි rem සමානයි බිඳුවයි. ඊට පස්සේ කරන්න තියෙන්නේ method එකට call කරන්න තියෙනවා. අපි call කරනවා මුලින්ම call කරන method එක return type එකක් තියෙන ඉඳලා return කරන value එක catch කරගන්න මම variable එකක් හදුවා integer data type එකෙන් integer int len කියලා. ඊට පස්සේ මම method එක call කරන්න යන්නේ calculate length කියලා. මේ method ඔක්කොම call කරන්න පුළුවන් class එක ඇතුළේ. මොකද අපි static දාපු හින්දා right. මම ඒ keyword එක ගැන කියලා දුන්න කලින් මෙතන argument එකක් ඉල්ලනවා pass කරන්න කියලා. right. මම එතනට pass කරන්නම් num. right. num pass කළා. ඊට පස්සේ මම ගහ ගන්නවා while loop එක. while loop එක condition එක මොකක්ද කියලා බලමු. while loop එක condition එක තමයි if num greater than 0 num greater than 0 right. ඊට පස්සේ while loop එක ඇතුලේ මොකද කරන්න තියෙන්නේ බලමු. මේ කෝඩින් පේලි හතරම ඔයගලන්ට මතකයි. මේක සම්පූර්ණ මේ අපි disariam නම් එක කරනකොට කළා. rem සමානයි නම්ගේ module 10 10 බෙදලා ඉතු සංඛ්‍යාව ගන්න කියන remට. ඊට පස්සේ sum සමානයි sum plus sum සමානයි sum plus int එන්න මේ math class එකෙන් dot power අපිට දෙන්න කියන්නේ rem නේ. rem len right. එසේ නම් බෙදීම මෙතකොට මේ පේලියෙන් කරන්නේ sum එකතු කරන්න කියනවා. මේ rem ගුණ කරලා len වාරයක්. ඒ කියන්නේ rem කියන්නේ පාදය, len කියන්නේ බලය. එතකොට rem අපි හිතමු 2 આવොත් len 2 આવොත් 2 දෙවෙනි බලය. එතකොට 2 වරක් 2 4යි. len 3 ඇවිල්ලා rem 2 આવොත් 2 තුන්වෙනි බලය. එතකොට 2 වරක් 2 4යි, 4 වරක් 2 6යි. ඒක එකතු කරන්න කියනවා මේ සංඛ්‍යාවට. හරිද? එතකොට ඒ ඔක්කොම පේලිය එකතු වෙන එකයි වෙන්නේ මෙතනින් right. ඊපස්සේ num divide කරන්න කියනවා 10 ගෙන් len num සමානයි num divide 10 සෑම වට රවුන්ඩ් එකකදීම num 10න් බෙදන්න කියනවා. len
මයිනස් ලෙන් අඩු කරන්න කියනවා ලෙන් ඩික්‍රිමන්ට් රිටර්න් කළා මොකක්ද කාවද මේක රිටර්න් කරන්නේ සම්ව තමයි රිටර්න් කරන්නේ රයිට් ඊට පස්සේ රයිට් මේ මෙතඩ් එකත් ඉවර කරා ඊට පස්සේ ආවා ඊට පස්සේ අපිට එන්න තියෙන මේන් මෙතඩ් එක psvm tab එක තමයි ෂෝට්කට් එක tab එක ප්‍රෙස් කරන්න තියෙනවා නේ tab කිලියන් එක එක වේරියබල් එකයි මේක for loop එක right result කියලා වේරියබල් එක හදාන්න තියෙනවා int result සමානයි 0 ඊට පස්සේ for loop එක එකේ හැටි ඔයගොල්ලෝ දාන්න ඕනේ for int I සමානයි 0 I greater than or equal 100 මේ තමයි කන්ඩිෂන් එක මේක තමයි ලූප් එක පටන් ගන්න තැන තේරෙන භාෂාවෙන් මම කියලා දෙන්න මේ තමයි ලූප් එක පටන් ගන්න තැන මේ තමයි ලූප් එක ඉවර වෙන තැන මේක තමයි ලූප් එකේ ජම්ප් එක මම සරලව ඔයගලන්ට කියලා දුන්න ලූප් එක කියන්නේ මොකද්ද කියලා වැඩි දෙයක් නෑ හරි for loop එකේ මෙතනින් පටන් ගත්තා බිඳුවෙන් පටන් ගත්තා 100 වෙනකන් යන්න කියනවා එකින් එක යන්න කියනවා එච්චරයි for loop එක ඇතුලේ මොනවද කරන්න තියෙන්නේ method එක call කරන්න තියෙනවා if condition එකක් තියෙනවා method එක call කරන්න කාටද call කරන්නේ sum of digits මෙයාට යවන්න කියනවා කාවද යවන්නේ parameter එකක් ඉල්ලනවනේ parameter එක යවන්න කියන්නේ iව යවන්න කියනවා right ඒ වගේම මෙයා sum of digits return කරන value එක sum එයා catch කර ගන්න කියනවා මෙතන result සමානයි results මුලින්ම බිඳුවයි ඊට පස්සේ catch කර ගන්න කියනවා result ඇතුළට දාන්න කියනවා sum of digits ඒ කියන්නේ මෙයා return කරන මේ sum එක දාන්න කියනවා result ඇතුළට ඊට පස්සේ if condition එකක් ගහුවා condition එක ඇතුළේ දෙනවා අපි මොකක්ද දෙන්නේ condition එකක් දෙනවා if එක ඇතුළේ දෙන condition එක තමයි result බබා result සමාන වුණොත් iට operator එක ගැන මම කියලා දීලා තිනවා i මේකෙන් අහන්නේ සමානද කියලා right i දාන්න බෑ කියන මොකද අන්න දැක්කද error එකක් ආවා මෙන්න මෙතන මම ඔයාලට තව දෙයක් පැහැදිලි කරන්න මට දැන් මෙතන i දානකොට error එකක් ආවා ඇයි මම ඉන්නේ මේ loop එකෙන් එළියේ ඒතර මෙන්න මේ variable එක වෙන කොහෙවත් අපි initialize කරලා නැහැ නේ වෙන කොහෙවත් අපි හදලා නැහැ අපි මේ variable එක හදලා තියෙන්නේ මෙන්න for loop එක ඇතුළේනේ i කෙනෙක් කියලා ඉන්නේ for loop එක ඇතුළේ. ඒතර මේ i මට මේ for loop එකෙන් එළිය යූස් කරන්න බෑ. i යූස් කරන්න පුළුවන් for loop එක ඇතුළේ විතරයි. මම දැන් මේ condition එක මම අරගෙන යන්නම් for loop එක ඇතුළට. දැන් දැක්කද error එකක් නැහැනේ. right ඔයගොල්ලෝ මාත් එක type කරන්න ආව නම් ඔයගලන්ටත් error එක එන්නේ නැති. කී දෙනවා s out එකක් i එච්චර plus පොඩි ස්පේස් එකක් තියමු අපි. මොකද නැත්තම් මේක මේ print ln කියන එක මම ln කපලා දානවා. ln කියන එක තේරුම දන්නවනේ ඔයගොල්ලෝ. ln කියුවොත් දැන් line by line යන්නේ. ඒ කියන්නේ එක line එකක් print කරනවා, ආයි පල්ලෙහාට යනවා, line එකක් print කරනවා, ආයි පල්ලෙහාට යනවා. ඒතර ln අයින් කරපු ගමන් මේක එක පේලියට print පීගෙන යනවා. මෙතනින් කරන්නේ i print කරා ස්පේස් එකක් තිබ්බා. ආයි ඊළඟ round එකේදී ආව i print කරා ස්පේස් එකක් තිබ්බා. right මම දැන් ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න මොකක්ද මේක උනේ කියලා. අපි ඔන්න මුලින්ම program එකේ disariam number එක program එකෙන් කතා කළා. මෙන්න මේ කොටස ඔයගලන්ට මතක ඇති. අපි මේකෙන් කරේ length එක calculate කරගන්න එක. disariam number එක හොයාගන්න හැටි මම සම්පූර්ණ පැහැදිලි කරලා තියෙනවා වීඩියෝ එක බලන්න. ඒකෙදි මේ තියෙන අපි length එක calculate කරන method එක මේ තියෙන්නේ අපේ අපි කලින් main method එක ඇතුළේ ලියාගත්ත method එක තමයි මේ තියෙන්නේ. ඒකට length එක calculate කරා. ඒකෙන් අපි ගත්තා return කරගත්ත length එක. ඒ return කරගන්න length එක අපි catch කරගත්ත මෙතන len ගේ catch කරගෙන ඉවරලා අපි calculate කරා මෙන්න මේ disariam number එක right calculate කරලා ඉවරලා අපි return කරා disariam number එක submit කරා අන්න ඒක තමයි අපි කලින් කරේ. ඒතකොට අපිට දැන් ඕනේ එකේ ඉඳලා 100 වෙනකම් print කරගන්නනේ. ඒතකොට අපිට කරන්න ඕනේ එක ගන්නවා එක disariam number එකක්ද කියලා බලනවා. දෙක ගන්නවා දෙක disariam number එකක්ද කියලා බලනවා. ඔය විදිහට පිළිවෙලට ගන්න එපා. එතකොට අපිට කරන්න ඕනේ අපි මුලින්ම number එකක් දීලානේ තිබ්බේ. දැන් මෙතනදී අපිට number එකක් දෙන්න බෑ. මෙතනදී number එකක් දෙන්න ඕනේ loop එකක් ඇතුලේ.
එතකොට අපි මේ for loop එක ලිව්වේ ඒ අදාළ number එක දෙන්න. එතකොට for loop එකේ i පටන් ගන්න බිඳුවෙන් නෙමෙයි i පටන් ගන්න එකෙන්. i එකෙන් පටන් අරගෙන i එක තමයි පළවෙනියටම දෙන්නේ. එක අපි පාස් කරනවා මෙතනදි. මෙතින් එක අපි පාස් කරා මෙන්න මේ sum of digits කියන method එකට. ඒ කියන්නේ මෙන්න මේ method එකට. method එකට අපි එක පාස් කරලා එකේ disariam ද නැද්ද කියලා බලනවා. ඊළඟට disariam නම් මේක print කරනවා එක. disariam නෙමෙයි නම් ආයි අපි එනවා මෙතනට. මොකද මෙතන දීලා දෙනවා if condition එක. disariam නම් print කරන්න කියලා තියෙනවා. නැත්තම් නිකන් ඉන්න කියලා තියෙනවා. right? නැත්තම් මම මුකුත් ලියලා නැහැ. ඊට පස්සේ ආයි එනවා for loop එකට. for loop එකට එනකොට මෙයා දෙක වෙලා තියෙන්නේ. මොකද මෙතනදි මේ කියනවනේ මෙයාට එකක් වැඩි කරන්න කියලා. ඊට පස්සේ ආයි for loop එකට ආසේ දෙක disariam නැද්ද බලනවා. disariam නම් print කරනවා නැත්තම් ආයි ඊළඟට එනවා. ඔය විදිහට 100 වෙනකන් එන්න කියලා තමයි මෙතනදි කියලා තියෙන්නේ. for loop එක නම් කලින් පැහැදිලි කරානේ 100 වෙනකන් එන්න කියලා තමයි මෙතනදි කියලා තියෙන්නේ. ඒතකොට මෙතනදි වෙච්ච වෙනස් තමයි බලන්න ඔයගොල්ලෝ අපි කලින් method එකක් call කරා main method එක ඇතුලේ. නමුත් මේකෙදි වෙනස තමයි අපි මේකෙදි method එක call කරන්නේ තවත් method එකක් ඇතුලේ. ඒ කියන්නේ මේ method එක ඇතුලේ අපි මෙන්න මේ method එක call කරනවා. right ඒක තමයි වෙච්ච වෙනස. right මම හිතනවා ඔයගොල්ලෝ මාත් එක්ක මේක type කරන්න ඇති කියලා. හරි අපි program එක run කරලා බලමු වැඩි හරියට code වුණාද කියලා. ඒක ඔයගොල්ලන්ට පේනවා 1 2 3 4 5 මේ ඔක්කොම disariam number. ඊට පස්සේ 89 right ඔයගොල්ලෝ මේව බලන්න හරිද කියලා මේ disariam number ද කියලා මේ වීඩියෝත් එක්ක මම පොඩ්ඩක් පැහැදිලි කරන්න අපේ channel එක ගැන. මම මේ channel එකේ වීඩියෝ සීරීස් දෙකක් යනවා දැන්ට. එකක් මේ වගේ ප්‍රෝග්‍රෑම් යනවා අනිත් එක object oriented programming ගැන යනවා. මම ඊළඟට object oriented programming ඉවර කළා. object oriented ඔක්කොම අහුවෙන විදිහට ලොකු ප්‍රෝග්‍රෑම් එකක් කරනවා. ලොකු කියන්නේ මහා ලොකු software එකක් නෙමෙයි. ඒකේ සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට ඒක කරාම හොඳ අවබෝධයක් ගන්න පුළුවන් object oriented programming ගැන. ඉතින් දිගටම රැඳිලා ඉන්න අපේ channel එකත් එක්ක videos අනිවාර්යෙන් subscribe කරන්න, like කරන්න, share කරන්න, comment දාන්න. ඒ හැමදේමත් එක්ක මේක වීඩියෝ එක පටන් ගත්තා ඉඳන් ඉවරනක බලන්න කියන එක තමයි මම ඉල්ලන්නේ. මොකද ඔයගොල්ලන්ට අනිවාර්යෙන් මේකෙන් ගන්න දෙයක් තියෙනවා. right එහෙනම් thank you. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් bye see you. It's caught in the crossfire. It's caught in the crossfire.